Hi guys, welcome back to our YouTube channel. අද අපි කරන්න යන්නේ අලුත්ම කෑමක් ටේස්ට් කරන්න. අපි බලමු ඉතින් මේ කෑමේ ටේස්ට් එක කොහොමද කියලා. ඉතින් අද අපි try කරන්න යන්නේ අලුත්ම විදිහේ කෑමක්. මේකේ නම තමයි chicken mandi. ඉතින් දැන් ඉවසිල්ලක් නැතුව ඉන්නේ දෙන්නටම හොඳටම බඩගිනි. අපි මීල් එකට යමු. මීල් එකට ගිහිල්ලා ඔයාලට මීල් එක ගැන විස්තර කියන්න. අද ඉතින් නිවාඩු දවසේ ටිකක් පරක්කු වෙලා තමයි අපි දෙන්නම හැරුණේ. ඉතින් අපි තීරණය කරා දවල්ට උයන්නේ නැතුව කෑම පිටින් අද ඕඩර් කරන්න. ඉතින් ඕඩර් කරපු කෑම එක මෙතනට ඇවිල්ලා තියෙන්නේ දැන්. මේක තමයි chicken mandi එක. දැන් අපි කන ගමන් ඔයාලට විස්තර කියන්නම් මේ කෑම එකේ ටේස්ට් එක කොහමද කියලා. තමයි අපි ඕඩර් කරපු chicken mandi එක. සුප් එක. මේකත් රාජ්‍යයන්වන්ටම ස්පෙෂල් ඩෙසර්ට් එකක්. අපි ඒක ඔයාලට විස්තර කියන්නම් කද්දි. හරි, අපි එහෙනම් දැන් බලමු. ඉතින් දැන් අපි කෑම එක ඕපන් කරලා තින්නේ. මාර සුවඳක් එනවා මේකේ. මේකේ තියෙන විශේෂත්වය තමයි මේක ඩුබායි වල අරාබිකරේ රටවල් අතර මාරම් ප්‍රසිද්ධ කෑම එකක්. හැබැයි මේකේ උපත සිද්ධ වෙලා තියෙන්නේ යේමන් කියන රටේ. යේමන් රටේ තමයි මේකේ නිර්මාණය බිහි වෙලා තියෙන්නේ. යේමන් වලින් පටන් ගත්තු මේ ආහාරය දැන් මුළු ලෝ වටාම ප්‍රසිද්ධ කෑම එකක්. විශේෂයෙන්ම ඩුබායි වල මාරම ප්‍රසිද්ධයි. ඕනම රෙස්ටුරන්ට් එක ගියාට අපිට ගන්න නැහැ. මේකට ආවේනික වෙනම රෙස්ටුරන්ට් වර්ග තියෙනවා. ඒකට ගියහම මන්දි ස්පෙෂල් කියලා කිව්වහම chicken mandi, ඒ වගේ mutton mandi, ඒ වගේ දේවල් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකෙත් තියෙන විශේෂත්වය තමයි මේ කෑම එක ඇවිල්ලා steam rice. ඒ කියන්නේ මේ බත් හොඳට තම්බල තෙල් ගතිය අඩුවෙන්, ඒ වගේම chicken එක ගත්තත් chicken එක තෙල් වලින් රහිතව මේගොල්ලෝ තම්බලා ගොඩාක් යට තම්බලා, ඒ කියන්නේ මේක තියෙන විශේෂත්වය වෙලා මේක තම්බපු ගතියකින් තියෙන ආහාර. මේක ඇවිල්ලා steam rice and steam chicken. මේක අද අපි ඔයාලත් එක්ක ෂෙයා කරගන්නත් හේතුව තමයි මේක සුවිශේෂීම ආහාරයක්. මේකේ සෞඛ්‍ය ආරක්ෂිත බවත් මේගොල්ලෝ පොඩ්ඩක් හිතලා තියෙනවා. මොකද මේක තෙල් රහිතයි. ඔක්කොම ඇවිල්ලා තෙල් රහිත ආහාර. ඉතින් chicken ගත්තත් ඒක fresh ගතියට තියෙනවා. rice එක ගත්තත් ඒක තෙල් රහිත ආහාරයක්. කද්දි හරියටම taste එක කියන කොහොමද කටට දැනෙන්නේ? සුවඳ නම් එනවා. දැන්ටත් මාරම් බඩගිනි. අපි කද්දි ඔයාලට විස්තර කියන්න. හැබැයි කන්න කලින් මේගොල්ලෝ දීලා තියෙනවා soup එකක්. ඒක මුලින්ම taste කරන්න ඕන. ඉතින් අපි soup එකේ රස බලමු මුලින්ම. මම ඔයාලට කියන්නම් කොහොමද කියලා. මේකේ අර මේ ලෙමන් ගතියයි ටොමේටෝ කෑලි තියෙන හින්දා මාරම රහක් තියෙන්නේ. රසනහර පිනා යනවා සුප් එකේ බොද්දි. දැන් අපි කෑම එක බෙදා ගමු. දැන් නම් මාරම් බඩගිනි. ඔයාලට පේනවා ඇති මේක ස්ටීම් ගතියට හොඳට රයිස් එක තියෙනවා. අපි රයිස් බෙදාගෙන අපි බලමු මේක දැන් chicken එක ටෙස්ට් එක කොහොමද කියලා. ඔයාලට පෙනෙයි මේකේ මේ ස්ටීම් ගතියට බලන්න මාරම ෆ්‍රෙෂ් ගතියට. ඒ කියන්නේ කිසිම එහෙම ගතියක් නෑ. ඔක්කොම ස්ටීම් කරලා හොඳටම තියෙනවා. අපි කාලා බලමු හරියටම කොහොමද කියලා. දැන් අපි දාගමු මෙන්න මේ සෝස් ටිකක්. මේක නැචරලි හදලා තියෙනවා මේගොල්ලෝ ලුණු හැමදේම දාලා.
දැන් මේ ඩුබායි වල ස්පෙෂල්ම කෑම ඔන්න දැන් අපේ ගෙදර කෑම මේසේ මම try කරන්න හදන්නේ. ඉතින් මම දැන් කද්දි හරියටම කියන්නම් කොහොමද රහ. දැන් සුප් එකේ නා රස බලලා ඉවරයි. හුඟ දවසකට පස්සේ එළියෙන් කෑම එකක් try කරේ. මොකද අපි මේ ටිකේම ගෙදර හිටියේ. ගෙදර කෑම try කරා. ඉතින් අද නිවාඩු දවස් මේ try කරන එක බෙදාගමු ඔයාලත් එක්ක. බලමු. එහෙනම් මම පටන් ගන්නම්. මේ chicken එක එහෙම මාරම විදියට fresh කදාලා එහෙම චුට්ටක් කවලා කාලා බලමු. මේක අර fresh ගතිය ඇඟටම දැනෙනවා කියන්නේ. ඒ රයිස් එකත් එක්ක හැපිලා මේ සෝස් එක දැනෙද්දි ඇඟ පුරාම දුවනවා. මාරම රහක් තියෙනවා. මාරයි. මම ගොඩක් මාසෙ මේ මෙන්න මේ සෝස් එකට මේ සෝස් එකෙන් තමයි මේගොල්ලන්ගේ මේ රස වැඩි කරලා තියෙන්නේ. මොකද මේ සේරම දේවල් නැචරල් මේගොල්ලෝ යූස් කරලා තියෙන්නේ. මාරම රහක් දැනෙනවා. මාරම ෆ්‍රෙෂ්. රේටින් එක මේක රේටින් එක ඇත්තටම දෙන්න පුළුවන් 10න් 9ක්. මොකද අපිට කියන්න බෑනේ මේක ස්පෙෂල්ම කියලා. මේක තව කෙනෙක් කහලා බලලා මේක රස කිව්ව වෙලාවට 10න් 10ම දෙන්න පුළුවන්. මගේ හැටියට නම් 10න් 9ක් කෙලින්ම දෙනවා. මන්දියක කෑවයින් පස්සේ දැන් අපේ ඩෙසර්ට් එක විදිහට තියෙනවා මේ කුනාෆා. කුනාෆා කියන්නේ මේ අර මන්දියක වගේම සාම්ප්‍රදායික අරබි කෑමක්. අපි බලමු මේක. මේකට මුලින්ම මේකට උඩින් අපිට තියෙනවා sugar syrup එකක් mix කරන්න. ඒක mix කරලා තමයි මේකේ රස බලන්න ඕන. බලමු. මේ මාත් වෙනද රස බලන්න. noodles ඔය. කොහොමද රස? පැන්පරස. ආරම රසයි උලම මලක් පැරසයි. ඔට යවන්නද? කොහෙන්ද මාත් එන්නම් ඔහොම කරා. ඔන්න මම දැන් මෙහාට කියලා කුනාෆා කවා ගන්න හදන්නේ. මාරයිනේ. ඒකේ තියෙන පැණි රස ගතිය හින්දා මත් වෙලා යනවා වගේ. ඉතින් ඇත්තටම ෆුඩ් මීල් එක අපි හොඳටම එන්ජොයි කරා. ඒක නම් ලකුණු 10න් 9ක් දැන්ට දීලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලොත් මේ දේ try කරලා අපිට කියන්න කොහොමද කියලා. ඇත්තටම ඔයාලා මේ වීඩියෝ එක එන්ජොයි කරා නම් පාලින් කමෙන්ට් එකක් දාන්න, like කරන්න. තාමත් ඔයා අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනට එනකම් සියලු දෙනාටම ජය වේවා.